ආයුබෝවන් ඔයාලා හැම දෙනාටම හැපිනෙස්ට් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපේ පුංචි පැටවුන්ගේ බර වැඩි කරන පෝෂණ කැඳ එකක් තමයි මම අද ඔයාලගේ නිවසට අරගෙන ආවේ. මේ කැඳ එක හදන්න oats සහ තල තමයි මම භාවිතා කරලා තියෙන්නේ. oats සහ තලවල පෝෂණීය ගුණය ගැන විස්තරයක් description box එකේ තියෙනවා. ඒක බලන්න. දැන් අපි බලමු මේ කැඳ එක හදාගන්නේ කොහොමද කියලා. මම අරගෙන තියෙන oats, තල, පොඩියට කපාගත්ත රටින්දි සහ පොල් කිරි. මම දැන් භාජනයකට වතුර දාලා ඒකට oats ටික එකතු කරා. අඩු ගින්දරේ හැඳි ගාමින් oats ටික උයා ගන්න. මෙහෙම oats ටික විනාඩි 6ක් විතර උයා ගත්තට පස්සේ මම දැන් මේකට එකතු කරනවා පොඩියට කපාගත්ත රටින්දි සහ තල. එකතු කරලා හොඳින් මිශ්‍ර කරමින් උයා ගන්න. තව විනාඩි 5ක් විතර මේ විදිහට oats ටික හොඳට හැඳි ගාමින් උයා ගන්න. දැන් මම මේකට එකතු කරනවා පොල් කිරි. පොල් කිරි ටික එකතු කරාට පස්සේ හොඳට හැඳි ගාමින් පොල් කිරි ටික උතුරනකම් oats ටික උයා ගන්න. දැන් ඔයාලට පේන ඇති මගේ කැඳ එක උතුරනවා. මම දැන් ලිප් ඔෆ් කරලා කැඳ එක නිවෙන්න පැත්තකින් තියනවා. මේ තියෙන මම හදාගත්ත පෝෂණ කැඳ එක මගේ බබාලා දෙන්නම ආසාවෙන් බිව්වා. ඉතින් ඔයාලත් ඔයාලගේ බබාලට හදලා දීලා බලන්න. බබාලා ආසාවෙන් බිව්වා නම් මගේ වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම මගේ channel එක subscribe කරලා bell button එක press කරන්න.